අයියේ පොඩ්ඩක් ළමයා දෙන්නද රෙද්ද තාමත් ගැලවිලා. අල්ලෝ මොකෝ වෙන්නේ? ඉන්න ඉන්න. මේ ඔයා ඇහුවද මේ කට්ට කරකොල කියලා සෝං එක? නෑ. ඇහුවේ නෑ? ගිහිල්ලා අහලා බලන්න. ඒක ලිව්වේ මම. එහෙමද? කට්ට කරකොල කිව්වේ මේ. හෂෙන් දුලාංජනගේ මේ දවස්වල TikTok එකේ එහෙම වයිරල් ගියේ. මොකද සින්දුව පොඩ්ඩක් කියන්න, චුට්ටක් කියන්න, චුට්ටක්. කට්ට කරුවල රෑක් අයියේ පොඩ්ඩක් ළමයා දෙන්නද රෙද්ද තාමත් ගැලවිලා. ඇහුවේ නෑ, ඇහුවේ නෑ ඇත්තටම. ඉරාවට ගිහලා අහන්න දැන් මට දැන් අද දැන් බලපන් ට්‍රෙන්ඩින් තුන තිබ්බේ දැන්. එහෙමද? කියමුද චුට්ටක් ඒකෙන්? මට නම් ඒක එච්චර ලොකුවට කියන්න බෑ මේ වෙලාවේ කැස්සත් එක්ක ඒක ටිකක් ලස්සනට යන එකනේ. චුට්ටි කියන්න ෆෝක් ටයිප් එක. බලමු. කියමු අපි. මම ලිව්වට ඒක මට එච්චර මතක නෑ. මේ නිසා ගන්න ඕනේ මේ එකෙන් ලිරික්ස් ටික. කටකරුවල රෑක යනකොට හොඳට සප්පායම් වෙලා පට්ට ලස්සන ළඳක් දුටුවට හිතුවේ නෑ මෝහිනී කියා, හිතුවේ නෑ මෝහිනී කියා. නංගි තනියම කොහේ යනවද ළමයෙකුත් මේ අත දරා. ඊට පස්සේ කෑල්ල කියන්නේ ගෑල් ළමෙක්. අයියේ කොහෙවත් යන්න බෑ මට සාරියේ පුට ගැලවිලා. ඒක ආතල් නේද?